ආයිබෝවන් හැම දෙනාටම අද අපි බලමු අපේ ප්‍රෝග්‍රෑම් එකේදී අපි ලියන අපිට ගොඩක් කෝඩ් ලියන්න වෙනවා. ඒ කෝඩ් අපි ලියන්නේ මොකේද? අපිට නෝට්පෑඩ් එකේ සරලවම ලියන්නත් පුළුවන්. නමුත් ඊට වඩා පහසුවෙන් අපිට කෝඩ් ලියන්න පුළුවන් ඇප්ලිකේෂන්ස් තියෙනවා. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මේ කෝස් එක කරගෙන යන්න අපිට ඕන මූලිකම රිසෝසස් ටික. මොනවද අපි මුලින්ම අපේ ලැප්ටොප් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ කියලා. මුලින්ම ලැප්ටොප් එකක් ඕන. මම හිතනවා හැමෝම ගාව ලැප්ටොප් එකක් ඇති කියලා. ලැප්ටොප් එකක් නැතත් ඩෙස්ක්ටොප් එකක් තිබුණම ඇති. සාමාන්‍ය කෝඩ් එකක් රන් කරගන්න පුළුවන්. 2GB RAM එකක් තිබුණත් ඇති. ඊට වඩා තියෙනවා වඩා හොඳයි. OS එකත් ඔයගොල්ලෝ පාවිච්චි කරන එක ප්‍රමාණවත්. ඒව වෙනස් කරන්න යන්න අවශ්‍යතාවයක් නැහැ. දැනට අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ කෝඩ් රයිටර් එකක්. කෝඩ් ලියන්න ඇප්ලිකේෂන් එකක්. හරි. මම ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරන්නේ එහෙම නැත්නම් නිර්දේශ කරන්නේ මේ කෝස් එක කරගෙන යද්දී මෙන්න මේ මම පාවිච්චි කරන මෙන්න මේ Atom කියන ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා. මෙන්න මේ ලින්ක් එකකින් ගිහිල්ලා ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාගේ version එක මෙතනින් ඔටෝම සිලෙක්ට් වෙනවා. ඒ නිසා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම ලින්ක් එක දාන්නම්. ඔයගොල්ලෝ හැමෝම මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. එතකොට අපිට පුළුවන් එකටම එක වගේ හැමෝටම එක විදියට මේක කරගෙන යන්න පුළුවන්. හැමෝම එක ඇප්ලිකේෂන් එක මෙන්න මේ කෝඩ් ලියනවා නම් එතකොට එන එරර්ස් හඳුනා ගන්න පුළුවන්. මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් අපිට කතා කරන්නත් පුළුවන්. මොකද මම වැඩ කරන්නේත් මෙන්න මේ Atom කියන මෙන්න මේ කෝඩ් රයිට් කරන ඇප්ලිකේෂන් එකේ කෝඩ් ලියන ඇප්ලිකේෂන් එකේ නිසා ඔයගොල්ලන්ට මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් පුළුවන් මාත් එක්ක ඒ ගැන කතා කරන්න. එතකොට ලේසි පහසුයි හැමෝටම හොඳයි ඒක. ඒ නිසා මේක ඩවුන්ලෝඩ් කරලා ඔයගොල්ලන්ගේ මැෂින් එකට ඉන්ස්ටෝල් කරගන්න. ඉන්ස්ටෝල් කරන විදිය මම කියන්න යන්නේ නැහැ. ඉන්ස්ටෝල් කරනකොට මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එහෙම නැත්නම් අපේ වෙබ්සයිට් එකට ගිහිල්ලා අපිව contact කරන්න. එහෙම නැත්නම් ෆෝන් නම්බර් එක ඇති. ඒකට කෝල් එකක් හරි මැසේජ් එකක් හරි දාන්න. අපි පුළුවන් උපරිමයෙන් ඔයගොල්ලන්ට උදව් කරන්න බලාපොරොත්තු වෙනවා. බැරි වෙන අවස්ථා ඉන්න පුළුවන්. නමුත් අපේ උපරිමයෙන් අපි ඔයගොල්ලන්ට සපෝට් එක දෙනවා. හරි. ඊළඟට මෙන්න මේ Atom කියන ඇප්ලිකේෂන් ඔයා ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ පැකේජස් ටිකක් තියෙනවා. ඒකට ඉන්ස්ටෝල් කරගන්න. මම මෙතන දාලා තියෙනවා. මම මේකත් ඔයගොල්ලන්ට දාන්න වෙබ්සයිට් එකට ඩවුන්ලෝඩ් කරගන්න. මේකේ තියෙනවා පැකේජස් ටිකක් Atom Beauty, Atom එහෙම ටිකක් තියෙනවා. මේ ටික ඉන්ස්ටෝල් කරගන්න. ඔක්කොම ටික ඕනේ නැහැ. මේ Atom Beauty කියන එක අනිවාර්යෙන් ඉන්ස්ටෝල් කරගන්න. CS lint කියන එක ඉන්ස්ටෝල් කරගන්න. auto cross HTML කියන එක ඉන්ස්ටෝල් කරගන්න. මේ ඔප්ෂනල් ටික නම් ඕනෙම නැහැ. ඉන්ස්ටෝල් වෙන්නේ නැත්නම් ඒක ඇතලා දාන්න. තේරුම් නැහැ. ඒවා ඉන්ස්ටෝල් කරේ නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. අපිට පුළුවන් වැඩ කරගෙන යන්න. ඒ නිසා පුළුවන් කට්ටිය මේ ටික ඉන්ස්ටෝල් කරගන්න. මෙන්න මේ පැකේජස් ටික ඔයගොල්ලන්ට පුළුවන්. මෙන්න මෙතන මේකෙන් ගිහලා පැකේජස් ටික බලන්න පුළුවන්. එතනින් ඔයාලට ඕන එකක් මෙතන සර්ච් කරලා මෙන්න මේ හරිය සර්ච් කරලා ඔයාලට පුළුවන් හොයාගන්න. ඒ කියන්නේ සර්ච් කරලා මෙන්න මේ Atom Beauty කියලා අපි ගහුවොත් ගන්න මෙතන කොපි කරලා අරන් ගිහලා මම මෙතන දැම්මොත් ඉතින් සර්ච් දෙන්න. ඊට පස්සේ මෙතන ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මෙන්න මෙතන ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඒක පහසුයි. මම හිතුවා තේරෙන්නේ නැති කියලා මේ ඉස්සෙල්ලාම ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ පැකේජස් ඉන්ස්ටෝල් කරගන්න. මේ පැකේජ් ඉන්ස්ටෝල් කරනකොට මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් අපිව contact කරන්න. පහලින් කමෙන්ට් කරගෙන යන්න. ඔයගොල්ලෝ අපි බලමු අපි කමියුනිටි එකක් හදමු. ඊට පස්සේ බලමු අපි සාකච්ඡා කරන්න. ඒකත් හොඳයි. හරි. ඕක තමයි අපේ කෝඩ් ලියන ඇප්ලිකේෂන් එක. හරි. ඊට පස්සේ අපි ලියන කෝඩ් අපිට රන් කරන්න ඕන වෙනවා. එතකොට අපිට ඕන වෙනවා බ්‍රවුසර් එකක්. මේකට මම රෙකමන්ඩ් කරන්නේ නම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම Chrome එක ඉන්ස්ටෝල් කරගන්න. මෙන්න මේ ලින්ක් එකෙන් ගිහිල්ලා Chrome එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. සමහරවිට ඔයගොල්ලෝ දැන් පාවිච්චි කරනවත් ඇති Chrome එක. Chrome එක පාවිච්චි කරන්නේ නැති කවුරු හරි ඒ කියන්නේ පාවිච්චි කරේ නැතත් ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් ඒ ඇති. ඉන්ස්ටෝල් කරලා නැති කවුරු හරි ඉන්නවා නම් මෙන්න මේකෙන් ගිහිල්ලා මේක ඉන්ස්ටෝල් කරගන්න.
ඒක නම් ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. මේ ඉන්ස්ටොලේෂන් මම ඇත්තටම කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේ සාමාන්‍ය ඔය හැමෝම ඔයගොල්ලන්ගේ ලැප්ටොප් එකට ඩෙස්ක්ටොප් එකට ඇප්ලිකේෂන් ඉන්ස්ටෝල් කරලා ඇති. ඒ වගේ තමයි මේක සාමාන්‍ය ඇප්ලිකේෂන් එකක් ඉස්සෙල්ලා කිව්වෙත්. ඉන්ස්ටෝල් කරන්න මේ ප්‍රශ්නයක් ආවොත් කියන්න. අපි බලමු. හරි. එහෙනම් අපි ඊළඟ අපේ වීඩියෝ එකෙන් අපේ පළවෙනි පාඩම පටන් ගමු. එතකොට ඔයගොල්ලෝ සිලබස් එක බලලා මෙන්න මේ මම කියපු මේ ඇප්ලිකේෂන් ටිකක් ඉන්ස්ටෝල් කරගෙන රෙඩි වෙලා ඉන්න එදාට කෝඩ් ටික මාත් එක්කම ලියන්න. එතකොට තමයි අපිට පුළුවන් වෙන්නේ මෙන්න මේ වැඩේ ඉස්සරහට කරගෙන යන්න. ඔයගොල්ලෝ වීඩියෝ එක නතර කරලා ඔයගොල්ලන්ට තේරෙන දෙයක් තියෙනවා නම් ඒක බලන්න. කෝඩ් ලියද්දි විශේෂයෙන්ම වීඩියෝ එක නතර කරලා කෝඩ් එක ලියන්න. මෙහෙමයි වීඩියෝ එක කොහොමත් විනාඩි 10 වීඩියෝ තමයි අරගෙන යන්න බලාපොරොත්තු වෙන්නේ. ඒතරම් දිගට අරගෙන යන්න බලාපොරොත්තුවක් නැහැ. තේරුම් නැති නිසා විනාඩි 10 වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලලා ඔයගොල්ලන්ට මතකයෙන් කෝඩ් එක ලියන්න පුළුවන් නම් ඇත්තට හොඳයි. එහෙම කියන්නෙත් නැහැ. try කරන්න. පුළුවන් විදිහට කරන්න. අපි බලමු. හරි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු. අදත් කියන්න තියෙන්නේ මේ වීඩියෝස් පුළුවන් නම් ෂෙයා කරන්න. මොකද මේ වගේ කෝස් හොයන කට්ටිය ඕන තරම් ඇති. මෙහෙම එකක් තියෙනවා කියලා දන්නේ නැති කට්ටිය ඇති. ඒ නිසා ඒගොල්ලන්ට දැනගන්නත් එක්ක පුළුවන් නම් ෂෙයා කරන්න. හරි. එහෙනම් දිගටම එකතු වෙලා ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.